සුබ දවසක් කියලා ගන්නවා. ඔයගොල්ලෝ එකතු වෙලා යන්නේ නුවා ඉලෙක්ට්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ කොහොමද හරිම ලේසියෙන් ටැටු මැෂින් එකක් හදාගන්න කියලා. ඒකට මම යොදාගෙන තියෙන්නේ මේ වගේ පෙන්නන විදිහ. ඉතාලම සරල දේවල් ටික. මේ පොපි පෙබල්ස් තියෙන මේ වගේ අසුරණය. එතකොට පෑන් බටයක්, වයර් අවශ්‍ය ප්‍රමාණයට, වගේ මෝටර එකකට සෙට් වෙන මේ වගේ වීල් එකක්, හා මොබයිල් බැටරියක්, ස්විච් එකක්, තව අපිට ඕන වෙනවා මෝටරයක්. අර වගේ DVD වගේ ඇතුළේ තියෙන CD ROM වගේ ඇතුළේ තියෙන මෝටරයක් නම් වඩා හොඳයි. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම මේ වගේ උඩ විවෘත කරගන්න ඕන. මොකද අපිට ඒක ඊටාම පහසු වෙනවා කරන දේවල් පේන්නත් ඕන. අනික ඇතුලේ අපිට වැඩි ඉඩක් නැහැ මේක ඇතුලේ. හින්දා කරන දේවල් වලට පහසු වෙන්න මේ වගේ උඩ මුලින්ම විවෘත කරගන්න ඕන අපි. හොඳයි, දැන් අපි උත්තර වෙන ඉවරයි. අපි දැන් මේ මෝටරේ මේකට සවි කරගන්න මුලින්ම මේකේ හිලක් පිද ගන්නවා. මේ පෙන්වන ප්‍රමාණය විදිහට ගත්තාම ගොඩක් හොඳයි. දැන් අපි මේකට සවි කරගන්න විදිහක් තමයි බලන්න ඕන. මම නම් මේකට යොදාගන්නේ ග්ලූ ගන් එක. ඔයගොල්ලන්ට පහසු විදියක් භාවිතා ගන්න පුළුවන්. මම නම් දන්නේ ග්ලූ ගන් එක තමයි වැඩේට හරියන්නේ කියලා. මම නම් ඒක පහසුවෙන්ම කරගත්තා. ඔයගොල්ලෝ පේනවා. හරි, දැන් අපි මෝටරේ සවි කරගෙන ඉවරයි. අපි බැටරියට වයර් දෙකක් පාස් ගන්න ඕනේ. මේ වයර් දෙක මම පාස් කරන්නේ charge කරගන්න ඕන හින්දා. දැන් අපි බැටරිය මේකට සවි කරගමු මේ විදිහට. ඒකටත් මම ග්ලූ ගන් එකමයි පාවිච්චි කරන්නේ. මේ තියෙන මම යොදාගන්න ස්විච් එක. ස්විච් එකත් අපේ ඇඟිල්ලට අහු වෙන පහසු තැනින් මේ විදිහට අලව ගන්නවා. හරි, මම ස්විච් එක අලවගෙන ඉවරයි. ස්විච් එකට වයර් දෙකක් පාස් ගන්න ඕන අපි.
වයර් එක කපා ගන්න ඕන අවශ්‍ය ප්‍රමාණය බලලා. ස්විච් එකෙන් එන එක වයර් එකක් මම සම්බන්ධ කරනවා මෝටරේ විනාග්‍රේට. අනිත් වයර් එක බැටරි විනාග්‍රේට සම්බන්ධ කරගන්න. තවත් මේ වගේ වයර් කෑල්ලක් අරගත්තේ බැටරියේ ධනාග්‍රයයි මේ මෝටරේ ධනාග්‍රය සම්බන්ධ කරන මෝටරේ වයර් එක පාස් ගන්නවා. මේ උගන් පේනවා බැටරියේ ධනාග්‍රයටත් ඒක මම පාස් ගන්නවා. හරි දැන් අපිට තියෙන්නේ ඊතු වල ටික. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ පේන විදිහට මම නම් මේ හිල් දෙකක් දෙනවා. ඒගොල්ලෝ ඔහොම අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් මෝටර එකේ දුර සෙට් වෙන දුර ප්‍රමාණයට ටිකක් දුරින් වගේ සාමාන්‍යයෙන් ඔව් අගටම වගේ වෙන්න හිලක් පිද ගන්න ඕනේ. ඔකට ඔයගොල්ලෝ මේ වීල් එකක් මොන්නේ බොත්තමක් වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ බටේදී කපා ගන්න කලින් සාමාන්‍යයෙන් දුරක් බලා ගන්නවා. කපන්න ඕන ප්‍රමාණය. මේකට ඔයගොල්ලෝ තින්ත ඉවරුණ බටයක් පාවිච්චි කරනවා නම් තමයි හොඳ. මොකද කැපුවට පස්සේ තින්ත තියෙනකොට කරදර නිසා. හරි මම කපා ගත්ත අවශ්‍ය ප්‍රමාණයට. දැන් අපි කාගිච්චක් මෙන්න මේ වගේ මේකෙන් තලා ගන්න ඕන. මොකද අපි ඒක හිලක් විදින්න දෙනවා ඇණයක් දාන්න ඕන. මම පේනවා මෙන්න මේ වගේ පොඩි ඇණයක් තමයි ඒකට හරියන්නේ. මෙන්න මේ වගේ සවි කරගන්න පුළුවන් විදිහට තමයි ඇණේ වීල් එකේ හිල විද ගන්න ඕනේ. හරි. බටේ විදින හිල සාමාන්‍යයෙන් සිදුර සාමාන්‍යයෙන් ඇණේට වඩා ටිකක් ලොකු වෙන්න ඕනේ. මොකද ඒක හිරට වගේ තිබුණොත් එහෙම මේ ක්‍රියාවලියට වෙන්නේ නැහැ. මෝටරේ හිර වෙවි දුවන්න පුළුවන්. ඒ වගේම පේනවා මම මෙන්න මේ වගේ පහසුවෙන් මේක සවි කරගන්නවා. හරි. තාම පහසුවෙන් කරගෙනවා කිසිම හිරවීමක් නැහැ. මම දැන් මේ වගේ එක මෝටරේට සවි කරගන්නවා. අවශ්‍ය ප්‍රමාණය බලලා සවි කරන්න ඕන. මෝටරේ කූර එළියට ආවොත් අර අපි දාපු පෑම් බට එකේ වදින්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි වැඩ කරන්නේ. මොකද පේනවා ලස්සන උඩ පල්ලෙහා යනවා. ඇතුලේ ගානට කරගෙන හරි. අපි තුඩ එළියට එන්න මේකත් පිද ගන්න ඕනේ. හරි. මේ වගේ තමයි ගොඩක් ලොකු සිදුරක් විද ගන්න එපා. මොකද එහෙම වුණොත් එම තුඩේ වේවුලන ප්‍රමාණය වැඩි වෙනවා. දෙපැත්තට ගැස්සෙන ප්‍රමාණය. හරි. අපි මෙන්න මේ වගේ පෑන් තුඩක් ඕන වෙනවා දැන් කටුව හදාගන්න. මේ පෑන් තුඩ ගලවලා අරන් තියෙන්නේ.
පෑන් තුඩ අගිස්සේ තියෙන පුංචි බෝලයක් ඒක මේ වගේ අඬුවෙන් තද කරපුවාම ඒ බෝලේ ඇලෙනවා. ඒක අපි ඉවත් කරගන්න ඕනේ. මේ ඔයගොල්ලන්ට පේනවා ඒ පුංචි බෝලය ඉතාම කුඩා එකක්. මේ බෝලෙන් තමයි අපි ලියනකොට කැරකිලා තීන්ත අවශ්‍ය ප්‍රමාණයට ඇවිල්ලා අපේ පොත්වල පිටුවේ ගෑවෙන්නේ. හරි අපි මම ගන්නෙ මෙන්න මේක තමයි තුඩ විදියට. මේකට අපිට පුළුවන් තරම් හීනි දෙයක් පාවිච්චි කරනවා නම් හොඳයි. තාම හීනි ඉදි කටුවක් ඇල්පෙනිත්තක් වගේ තාම තුඩ හීනි දෙයක් පාවිච්චි කරන තමයි හොඳ. ඒක කටුව මහත වුණාම තුවාලයක් වෙනවා. ඒක තුවාලය වෙන එක අඩු ප්‍රමාණය අඩු කරගන්න හීනි තුඩක් භාවිත කරනවා. මේ වගේ අඬුවෙන් තලා ගත්තම මේ කටුව ලිස්සලා එන එක නැති වෙනවා. මම ඒ කටුව හිර කරගන්න තමයි මේ වගේ තලාගන්නේ. හරි. දැන් අපි සවි කරලා බලමු. හරි මම තුඩ සවි කරලා දෙන්නේ. දැන් වහ ගන්නවා. මං ගාව ටැටුයින් නෑ මම කාබන් පෑනම තමයි පාවිච්චි කරේ. හරි ඔයගොල්ලන්ට පේනවා ඉතාම ලස්සනට ඒක වැඩ කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. මේ වගේ දේවල් තව බලන්න ආස යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලන්ට ෂෙයා කරන්න. අදට මම සමු ගන්නවා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනවා. සුබ දවසක්.